හායි ගයිස්, ඉතින් යාළුවනේ අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා හැමෝම මගෙන් ඉල්ල ඉල්ල හිටිය AI වලින් නිර්මාණය කරපු බර්ත්ඩේ ෆොටෝ ෂූට් එකක් කොහොමද ඔයාගේ ඉමේජ් එකකට මෙන්න මේ විදිහට නිර්මාණය කරගන්න කියලා කියලා දෙන වීඩියෝ එකක් අරන් තමයි මම අද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ නැත්තම් ඔයාගේ නැත්තම් ඔයාගේ යෙහෙළියගේ ෆොටෝ එකට මේ විදිහට AI image එකක් ජෙනරේට් කරගන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි බලමු ඔයාගේ ඉමේජ් එකටත් කොහොමද මෙන්න මේ විදිහේ ලස්සන ෆොටෝ ෂූට් එකක් නිර්මාණය කරගන්න කියලා. හරි යාළුවනේ, හැමදාම වගේ ඔයාලා යන්න ඔයාලගේ ෆෝන් එකේ Google Chrome එකට ගිහින් සර්ච් බාර් එකේ Gemini AI කියලා සර්ච් කරගන්න. පළවෙනියට එන රිසල්ට් එකේ සයිට් එක ඇතුළට ගියාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒකේ සර්ච් බාර් එකේ ඔයාලා මෙන්න මේ මම දෙන ප්‍රොම්ප්ට් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒක ගෙනල්ලා මෙන්න මෙතෙන්ට පේස්ට් කරලා ඔයාලා ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාලා ගැලරි එකට ගිහින් මෙන්න මේ විදිහට ඔයාලගේ ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න. දීලා ඉවරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් ජෙනරේට් වෙනවා. ජෙනරේට් වෙලා ඔයාලට මෙන්න මේ විදිහට ලස්සන ඉමේජ් එකක් රිසල්ට් එක විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මෙතන උඩ තියෙන ඩවුන්ලෝඩ් මාක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ ඉමේජ් එක ඔයා ගැලරි එකටම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ මම අනිත් ප්‍රොම්ප්ට් එකත් මෙන්න මේ විදිහට මෙතෙන්ට කොපි පේස්ට් කරගන්නවා. කොපි පේස්ට් කරලා ආයෙත් කලින් විදිහට ප්ලස් මාක් එක ක්ලික් කරලා ගැලරි එකේ තියෙන ඔයාලගේ ෆොටෝ එකක් හොඳ පැහැදිලි ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න අනිවාර්යෙන් මතක තියාගන්න. මෙතෙන්ට දීලා සෙන්ඩ් කරනවා. ඊට පස්සේ යාළුවනේ අපේ අනිත් ඉමේජ් එකත් මෙන්න මේ විදිහට ජෙනරේට් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මෙන්න මේ විදිහට ටික වෙලාවක් ගියාම මෙන්න මේ විදිහට ලස්සන ඉමේජ් එකක් ජෙනරේට් වෙලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති ලස්සන ඉමේජ් කිහිපයක්ම අපිට මේ විදිහට මම දීලා තියෙන ප්‍රොම්ප්ට් වලින් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලාත් ඉල්ලනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්.